ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් අපේ ICT Learners channel එකට. මීට ටික කාලයකට කලින් මම ඔයත් එක්ක කතා කරා අපි ටික වෙනස් ආකාරයේ වීඩියෝ පාඩම් මාලාවකින් හම්බෙමු කියලා. නමුත් කිව්ව පරිදි නම් සිද්ධ වුණේ නැහැ කියලා ඔයාලා බලන් ඇති. ඒකට ඉතින් ගොඩක් හේතු තියෙනවා. රටේ වර්තමාන වසංගත තත්ත්වය තමයි ප්‍රධානම හේතුව. මේනවා නිවසටලා තමයි අපි ගොඩක් කලකට ඉන්නේ. නිවසේ තියෙන පසුබිමක පැහැදිලිව පිළිවෙලට වීඩියෝ එකක් කරන්න ඉතින් ප්‍රායෝගිකව අමාරුයි. ඒක තමයි ප්‍රධාන හේතුව උනේ. නමුත් මින් ඉදිරියට මම බලාපොරොත්තු වෙනවා කොහොම හරි කාලය සහ ස්ථානය වෙන් කරගෙන සතිය එකක්වත් වීඩියෝස් ඔයාලා ඉස්සරහට අරගෙන එන්න. හැබැයි ඔයාලා බලනවා ඉතින් මේ වෙනකොටත් channel එකේ වීඩියෝස් ප්‍රමාණය දාලා තියෙනවා. අපේ වීඩියෝ සීරීස් එකක් තියෙනවා. අපේ කරන විෂය මාලාවටම අදාළ වීඩියෝස් තමයි තියෙන්නේ. හැබැයි ඒක මම හදලා තියෙන්නේ හැමෝම වෙනුවෙන් නෙමෙයි. හැමෝටම මේක බලන්න පුළුවන් එහෙම ගැටලුවක් නැහැ. නමුත් මම පොරොන්දු වුණාට පිළිවෙලට ඔයාලා වෙනුවෙන්ම පාඨමාලාව සම්පූර්ණයෙන් කියා දෙනවා කියලා. ඒට අදාළ විෂය කොටස් සම්පූර්ණයෙන් කතා කරනවා කියලා. නමුත් එතන ඒ දැනට දාලා තියෙන වීඩියෝස් ගැන කියනවා නම් පොඩ්ඩක් ඒක අපේ දැනට මායට ඉගෙන ගන්න දරුවන්ට අපි ඔන්ලයින් උගන්වනවා මේ වෙනකොට. ඒක කවුරුත් දන්න දෙයක් නේ. ඉතින් එහෙම ඔන්ලයින් උගන්වද්දී සමහරක් අයට පන්තිට සම්බන්ධ වෙන්න බැරි වෙනවා. සමහරක් අතරමඟදී සම්බන්ධතාවය විසන්දි වෙලා පන්තියෙන් ලීව් වෙන්න වෙනවා. ඉතින් විවිධ හේතු නිසා හැමෝටම සමාකාරව ඒ කොටස් බෙදලා යන්නේ නැති නිසා Zoom එකේ කරන ලෙසන් එක එහෙම මම රෙකෝඩ් කරනවා. රෙකෝඩ් කරලා එයාලට දෙනවා. ඉතින් දෙන්න විවිධ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරනවා YouTube එකට දාලා YouTube link එක එයාලට දෙනවා. ඉතින් ඇත්තට මුලදී නම් මම මේවා පබ්ලික් දාලා තුනේ නැහැ. අන්ලිස්ටඩ් දාලා ගොඩක් කල් දරුවන්ට මම වීඩියෝ එක දුන්නා channel එක හරහාම. නමුත් පස්සේ මට හිතුණා වීඩියෝස් මම පොරොන්දු වෙච්ච විදිහට කරන්නත් බැරි වෙන නිසායි කෙනෙක්ට මේක ඉතින් ඉගෙන ගන්න පුළුවන් නේ මේකට ගැටලුවක් නැහැනේ. ඒක නිසා තමයි වීඩියෝස් ටික පබ්ලික් කරලා දාලා තියෙන්නේ. මොකද ළමයින්ට අපේ දරුවන්ට ගත්තොත් ඉතින් විශේෂයෙන්ම ආයට දැනට ඉගෙන ගන්න දරුවන්ට ගත්තොත් ඉතින් එයාලා ගොඩක් අය YouTube unlimited packages පාවිච්චි කරනවා. ඉතින් ඒක නිසා එයාලා data වැයවීමකින් තොරව එකම පාඩම නැවත නැවත අධ්‍යයනය කරලා එයාලගේ විෂය දැනුම වර්ධනය කරගන්න පුළුවන් වෙන නිසා තමයි මේ වීඩියෝස් දැනට දාලා තියෙන්නේ. හැබැයි ඔයාට උනත් මේ වීඩියෝස් ෆලෝ කරලා කාලේ තියෙනවා නම් මේ වීඩියෝස් බලලා මූලික අවබෝධය ඇත්තරම විෂය සම්බන්ධව ලබා ගන්න පුළුවන්. මේ වෙනකොට මොඩියුල් 5ක් විතර අපි වීඩියෝස් දාලා තිනවා. තව ඉස්සරහටත් මේ වීඩියෝස් මම රෙකෝඩ් කරන්න ඒවා දානවා. ඊට අමතරව තමයි මම මේ ඔයාලා වෙනුවෙන්ම වෙනම මුලින් ඉඳන් සරලව කෙටියෙන් දැන් මේ වීඩියෝස් ගත්තොත් ඇත්තටම දාලා තිනව ගත්තොත් පැයක් අවම වශයෙන් පැයකට වඩා වැඩිව තමයි තියෙන්නේ. පැයක් අවම වශයෙන් ඊට වඩා පැය 2-3 තියෙන වීඩියෝස් තියෙන. ඉතින් ඔයාලගේ කාර්ය බහුලත්වය මත විවිධ හේතු මත ඔයාලා මේ වීඩියෝ එකක් සම්පූර්ණයෙන් බලන්න බැරි වෙයි. ඉතින් ඒක නිසා ඉතා කෙටියෙන් ඔයාගේ අවශ්‍යම කරුණු සැකෙමින් සාකච්ඡා වෙන විදිහේ වීඩියෝස් තමයි මම ඉස්සරහට දෙන්න ඉතින් ඉන්නේ. ඉතින් මේ වෙනකනුත් වීඩියෝ එකක් බලාපොරොත්තුෙන් ඔයාලා හිටියානම් ගොඩක් ස්තුතියි. මින් ඉදිරියට අපි පිළිවෙලට අපේ විෂය මාලාව ඉගෙනගෙන කරගෙන යමු. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්නම් ඉතා ඉක්මනින් එකක් දෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්නම් ඔයාගේ විෂය නිර්දේශය මොකද්ද? මේ වීඩියෝ එක කාවෙන්න ඇත්තටම මම කරන්නේ මේ channel එක කාවෙන්නද මම මේ වීඩියෝ සීරීස් එක කරගෙන යන්නේ කියන එක සහ කොහොමද ඔයා මේක පිළිවෙලට කරගෙන යන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරමු. මට දැනට ඕන කරේ පොඩ්ඩක් පොඩි හැඳින්වීමක් කරන්න අපේ channel එකේ වර්තමාන තත්ත්වය ගැන බලාපොරොත්තු වෙන දිගටම රැඳිලා ඉඳී කියලා. එහෙනම් ගොඩක් ස්තුතියි. අපි ඉක්මනින්ම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙලා කතා කරමු කොහොමද මේක කරන්න කියලා.